ඔයා තනි පුද්ගල ආයෝජකයෙක් නම් මං පර්සනලි දෙන ඇඩ්වයිස් එක තමයි ඔයාගේ මහන්සියෙන් හම්බ කරගත්ත සල්ලි පිළිබඳව ඔයා එක්කෙනෙක් මත යැපෙන්න එපා. ප්‍රධානතම ටූල් එකක් වෙන්නේ අපි යුනිට් ට්‍රස්ට් ෆන්ඩ්ස් වල ඉන්වෙස්ට් කරද්දී ෆන්ඩ් ෆැක්ට් ෂීට් එක. දවස් 182ක් ලංකාවෙන් පිට නම් ඉන්නේ. නැත්තම් පිට නම් හිටියේ ඔයාව ඇත්තටම ෆොරිනර් කෙනෙක් විදිහට තමයි කැටගරයිස් වෙන්නේ. ලික්විඩිටි ද්‍රවශීලතාවය කියන එක ඉක්විටි ෆන්ඩ්ස් වල ගොඩක් අඩුයි. ඒක තමයි ඉක්විටි ෆන්ඩ්ස් වලට ගොඩාක් යුනිට් ට්‍රස්ට් ෆන්ඩ් මැනේජර්ස්ලා එක්සිට් ෆී එකක් තියෙනවා. වෙබ්සයිට් එක තියෙනවා, ඉන්ෆර්මේෂන් පබ්ලික්ලි අවේලබල් තියෙනවා. රෑට වුණත් ඔයාට ගිහිල්ලා ඔයා නිකන් ඉන්න වෙලාවට ඔයා ෆ්‍රී ටයිම් එකට ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා හිතනවා නම් හරි මට සල්ලි ටිකක් හම්බුණා. නමුත් මගේ වාහනය ගන්න මට තව සති දෙකක් යනවා කියලා 2.3 අනුපාතයට ඔයා දාලා තියෙන 2.3 ඉන්ට්‍රස්ට් එකට දාලා තියන්න නැතුව ඔයාට පුළුවන් ඇත්තටම සති දෙකකට යුනිට් ට්‍රස්ට් ෆන්ඩ් එක දාලා හොඳ රිටර්න් එකක් හොයාගන්න.